අයිබන අපේ YouTube channel වල හැමෝටම Sithumtech YouTube channel එකට තමයි ඔයාලා අදත් සුපුරුදුම එකතුලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක පොඩක් ස්පෙෂල්. හේතුව එක පැත්තකින් unboxing වීඩියෝ එකක් ඒ වගේම අනිත් පැත්තෙන් giveaway කරන්න පුළුවන් අවස්ථාවකුත් ඔයාලට මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවොත් ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ වීඩියෝ එක ඉවරනකම් බලන්න ඉවරනකම් බැලුවොත් ඔයාලට giveaway එකකට join වෙන්න පුළුවන්. ඉතින් මේක හරහා අද වීඩියෝ එකේ කතා කරන සහ unbox කරන headset එක ඔයාලට free දිනා ගන්න අවස්ථාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝට යමු. ඉතින් අද කතා කරන්න හිතුවා සාමාන්‍යයෙන් කලින් අපි මේ වගේ වීඩියෝ එකක් කරා gaming headset එකක් ගැන සාමාන්‍යයෙන් games play කරන අයට වැදගත් වෙන gaming headphone එකක් පිළිබඳව. ඉතින් අපි කලින් unbox කරා. ඒ වගේම ඒ වීඩියෝ එකෙදිත් මට මතකයි මම unboxing එකක් කරා සම්පූර්ණ full review එකත් එක්කම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න යනවා මෙන්න මේ RX1 කියන MOWi gaming headset එක ගැන. ඉතින් මෙතනදී විශේෂ කාරණා කිහිපයක් තියෙනවා මේ gaming headset එකේදී. මේක brand එක MOWi. ඒ වගේම මේකෙදී RX1 dual microphone gaming headset කියලා අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. සාමාන්‍යයෙන් headset එකකට අමතරව සාමාන්‍යයෙන් අපි earphone එකක් පාවිච්චි කරනකොට අමතරව මෙතනදී අපිට dual microphone පහසුකම මේක තුල බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී විශේෂත්වය මේක හරහා අපිට සාමාන්‍යයෙන් තියෙනවට වඩා ඒ කියන්නේ මේකේ තියෙන මයික්‍රොෆෝන් එකට අමතරව ඩුවල් මයික්‍රොෆෝන් එකක් එක්ස්ටර්නලි මේකත් එක්ක කනෙක්ට් කරන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් වැඩි කතා නොකර අපි මේක අන්බොක්ස් කරගෙන ඉමු. මොනවාද මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් වගේම මේක ඇතුලේ තියෙන්නේ මොනවාද කියලා බලන්න. ඕකේ ඉතින් අපි බොක්ස් එක ගමු අතට. ඉතින් මෙන්න මේ විදිහේ බොක්ස් එක තමයි මේ ඩුවල් හේමින් හෙඩ්සෙට් එක අපිට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් මේක ඉටි කවයකින් රැප් කරලා තියෙන අපි මුලින් මේක ගලවගෙන ඉමු. ඉතින් මේක ගැලවුවම පස්සේ අපිට බොක්ස් එක ඇතුළේ ගොඩක්ම රිෆ්‍රෙෂ් ලුක් එකක් එක්ක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ගොඩක් ගේමින් ෆීල් එකකුත් එක්ක. ඉතින් මෙතන RX1 ගේමින් ඩුවල් මයික්‍රොෆෝන් කියලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මේකේ බෑක් සයිඩ් එකේ සම්පූර්ණ ස්පෙක්ස් තියෙනවා. ඒ වගේම සයිඩ් එකේ මේකේ කලර් එක සහ මේකේ මොඩල් නම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පෝට් එක මොකක්ද කියන එකත් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම බයි කරලා තියෙන්නේ 3.5mm හෙඩ්ෆෝන් එකක් එක. Type C port එකක් මෙතන බලා ගන්න අවස්ථාව තියෙනවා. සම්පූර්ණ ස්පෙસિෆිකේෂන්ස් ගත්තාන් පස්සේ මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගණනාවක්ම තියෙනවා. ඉතින් මේ දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම් ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපිට මෙන්න මේ විදිහට මේක අන්බොක්ස් කරන් පස්සේ මේක පැක් කරලා එනවා අපේ හෙඩ්ෆෝන් එක මේකේ ඉයර්ෆෝන් එක සහ ඒ වගේම අපේ ඩුවල් මයික්‍රොෆෝන් එක එක්ස්ටර්නලි කනෙක්ට් කරන්න තියෙන එකත් එක්ක බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේකත් එක්කම අපිට අපේ earbuds කිහිපයකුත් හම්බ වෙනවා. ඒ වගේම paperworks ටික හම්බ වෙනවා. මෙන්න මේ කාරණා ටික තමයි අපිට සම්පූර්ණයෙන්ම box එකේදී බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. අපේ headphone එක මුලින්ම අතර ගත්තාන් පස්සේ අතරම ඊතරදී gaming feel එකක් ඒ වගේම rubber feel එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේක අතර ගත්තාන් පස්සේ ගොඩක්ම වෙලාවට දැනෙනවා. ඒ වගේම මේකෙදී අපිට මේ ගොඩක් හොඳ gaming look එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේකේ අපිට මේ කන් දෙකට අපි මේක ප්ලග් කරන තැන ඒ වගේම අපි මෙතන සාමාන්‍යයෙන් ෆෝන් එකට ප්ලග් කරන තැන මේ හැම තැනකම වගේ මෙතන රබර් එකක් ඒ වගේම මේකේ ෆීල් එක ගොඩක්ම හොඳ ෆීල් එකක් රිෆ්‍රෙෂ් ලුක් එකක් තියෙනවා බලා ගන්න අවස්ථාවක් තියෙනවා සම්පූර්ණයෙන්ම ගේමින් වලට ફોකස් කරපු එක මෙතන බලා ගන්න තියෙනවා මේකේ තියෙන ස්ටිකර්ස් වලින් ඒ වගේම මේකේ කලර් එකකින් මේකෙදී වොලියුම් අඩු වැඩි කරන්න අපිට මෙතන බටන් එකක් තියෙනවා. ඒ වගේම මේක පෝස් කරන්න බටන් එකක් තියෙනවා. ෆිසිකලි අපිට මේ බටන්ස් බලා ගන්න අවස්ථාවක් තියෙනවා මේ හෙඩ්ෆෝන් එකේදී. ඒ වගේම මේකේ කේබල් එක අපිට යම් තාක් දුරට දික් කර ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක් වෙලාවට ඔයා ගේම්ස් ප්ලේ කරද්දී අපිට ගේම් සාමාන්‍ය ෆෝන් එකට එයාෆෝන් එක ප්ලග් කරද්දී ගේමින් ඩිරෙක්ෂන් එකක් අපි තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි පෝර්ට්‍රේට් නැතුව ලෑන්ඩ්ස්කේප් වගේ තියාගෙන තමයි ගේම්ස් ප්ලේ කරන්නේ. මේකට මැච් වෙන විදිහටම අපිට මෙතනදී 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක ප්ලග් කරන අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයා Type C එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ෆෝන් එක ඔයා Type C port එක කනෙක්ට් කරන්නත් ඔයාට අවස්ථාව තියෙනවා. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය ගත්තොත් අපි මේක ඉයර්ෆෝන් එක ගහගත්තාන් පස්සේ මේ විදිහට මෙතනදී සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම ලොක් වෙනවා. ඒ කියන්නේ මට දැන් පිටින් ඇහෙන සවුන්ඩ්ස් එක ගත්තාන් පස්සේ මේක ගොඩක් රෙඩියුස් වෙනවා. මේකේ තියෙන ෆිසිකලි මේක හදලා තියෙන විදිහ ගත්තාන් පස්සේ සාමාන්‍යයෙන් සම්පූර්ණයෙන් මේක ලොක් වෙනවා. ඒතකොට සම්පූර්ණයෙන්ම එළියේ තියෙන නොයිසස් ඔක්කොම වගේ දේවල් මේකේ ෆිල්ටර් වෙනවා. මේ තියෙන මේකේ ෆිසිකල් මේක හදලා තියෙන දේවල් එක්ක. ඉතින් මේ RX1 මොඩල් එකේ විශේෂම කාරණය මෙතන අපිට හම්බෙන ඩුවල් මයික්‍රොෆෝන් එක මේක ගොඩක් ෆෝකස් කරලා තියෙනවා. අපි ගේම්ස් ප්ලේ කරද්දී අපි සාමාන්‍යයෙන් කතා කරනවා. ඒ කියන්නේ ඔන්ලයින් ගේම්ස් ප්ලේ කරද්දී අපිට කතා කරන අනිත් අයත් එක්ක chat කරන අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී අපි නිකන් මයික් එක මෙතන තියෙන built in එන මයික්‍රොෆෝන් එක කට ළඟට ලං කරලා කතා කරන්න අවශ්‍ය නැහැ. මේකේ තියෙන
එක්ස්ටර්නලි අපිට හම්බෙලා තියෙන මයික්‍රොෆෝන් එක මේකට කනෙක්ට් කරන්න පුළුවන්. ඒකට ඒක ඩුවල් මයික්‍රොෆෝන් එකක් වෙනවා. ඒතර මයික්‍රොෆෝන්ස් දෙකක් තියෙනවා. මේකේ හයි ක්වොලිටි ඔඩියෝ එකක් අවුට්පුට් එකක් විතර දෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි විශේෂයෙන්ම මේක බොක්ස් එකේ තියෙන සහ මේ විදිහේ තමයි මේක අපිට ෆීල් එක බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මේ කියපු ස්පෙසිෆිකේෂන්ස් වලට අමතරව මේකදී අපිට කලර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි බයි කරලා තියෙන්නේ ග්‍රීන් කලර් එක. ඉතින් ගොඩක්ම මේක ලස්සනයි සහ මගේ කලින් තිබ්බ එක රතු පාට රෙඩ් කලර් එකෙන් තමයි මම බයි කරලා තිබ්බේ. ඒක නිසා මේක ග්‍රීන් කලර් එකෙන් ගත්තේ. ඉතින් මේක වාට සාමාන්‍යයෙන් මේ කලර්ස් වලින් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක බයි කරන්න කොහොමද කියන එක පිළිබඳව ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒක හරහා ගිහිල්ලා දරාස් එකෙන් ඔයාලා ගෙදරටම මේක ඕඩර් කරගන්නත් අවස්ථාවක් තියෙනවා. ප්‍රයිස් රේන්ජ් එක ඔයාලට එතනදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට මම හිතනවා ගේම්ස් ප්ලේ කරන අයට ගොඩක්ම වැදගත් වෙයි. ඒ වගේම ගොඩක් හොඳ සවුන්ඩ්ස් ක්වොලිටි එකක් ඔයාලට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. සහ අපි දැන් කතා කරමු කොහොමද මේක මේ ගේමින් හෙඩ්සෙට් එක බයි කරන්න කියලා. ඉතින් මේ බයි කරන්න එකේ පිළිබඳ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම කොහොමද මේක giveaway කරන්න කියන එක ගැන කතා කරොත් කරන්න තියෙන ගොඩක්ම සරල දෙයක්. ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක බලන ගමන් අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් පළවෙනි රතු පාට subscribe බටන් එක click කරලා notification එක on කරන්න. ඒකේ screenshot එකක් ගන්න. ඊට පස්සේ මම description එකේම දාලා තියෙනවා අපේ සහ comment section එකේ දාලා තියෙනවා අපේ Facebook page එක. මේ Facebook page එකට ගිහිල්ලා ඒකට like කරලා ඒකේ screenshot එකක් ගහලා මෙන්න මේ number එකට WhatsApp message එකක් දාන්න. මේ screenshots දෙකම මේ number එකට එවන්න. මම ආයෙත් කියනවා ගොඩක්ම සරල දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. අපේ YouTube channel එක subscribe කරලා ඒකේ screenshot එකක් වගේම අපේ Facebook page එකේ ඒකට like කරලා ඒකේ screenshots එකක් ඔයාලට මෙන්න මේ දින number එකට WhatsApp කරන්න තමයි තියෙන්නේ. තාමත්ම සරල දෙයක් කරන්න තියෙන්නේ. මේක හරහා ඔයාලට මෙන්න මේ විදිහටම RX1 gaming headphone එකක් dual gaming headphone එකක් ඔයාලට දිනා ගන්න අවස්ථාව තියෙනවා. brand new එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට දැනගන්න අවශ්‍ය සම්පූර්ණ කාරණා ටික අපි දැනගත්තා. සහ ඒ වගේම මේකෙදී ඔයාලට buy කරද්දී විශේෂයෙන්ම මේ පිළිබඳව ඔයාලට ඒ සම්පූර්ණ විස්තර පිළිබඳව සහ මේකේ සම්පූර්ණ ස්පෙસિෆිකේෂන්ස් පිළිබඳව ඔයාලට මම දාලා තියෙන link එක හරහා ගිහිල්ලා සම්පූර්ණ දේවල් ටික බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කාලයකින් ඔයාලට මිලදී ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් giveaway එකට අනිවාර්යෙන් join වෙන්න. giveaway එකේ කලින් මම කිව්වා වීඩියෝ එකේදී කොහොමද giveaway එකට join වෙන්නේ කියලා. ඉතින් මම හිතනවා තාම subscribe කරලා නැති කෙනා නම් පළවෙනි රතු පාට subscribe button එකේ notification එක on කරන්න. මේ වගේ තවත් unboxing, ඒ වගේම giveaways, ඒ වගේම reviews එක ඉක්මනින්ම හමුවලා හැමෝටම ජය වේවා.